හෙලෝ ස්මාර්ට් වර්ල්ඩ් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපේ තුන්වෙනි ටෙන්ස් එක ගැන. ඒ වගේම මේක ගොඩක් සරල ටෙන්ස් එකක් කිව්වොත් නිවැරදි. මොකද පුංචි දෙයයි පැහැදිලි කරගන්න තියෙන්නේ. ඒ දේ පැහැදිලි කරගත්තාන් පස්සේ ෆෝම්ස් හතරෙම වාක්‍ය ගොඩනගන්න ඔයාලට ගොඩක් පහසුයි. ඉතින් අපි simple future tense එකකින් කතා කරන්නේ අනාගතයේ යම්කිසි ක්‍රියාවක් සිදු කරાવી කියලා දෙගිඩියාවෙන් කියනවා නම් අපි ඒකේ කතා කරන්නේ simple future tense එක කියන tense එකකින්. අපි බලමු මේකේ වාක්‍ය නිර්මාණය වෙන්නේ කොහොමද කියලා. ඊට කලින් අපි බලමු මේකෙදිත් අපිට වාක්‍ය හදන්න පාවිච්චි කරන්න පුළුවන් adverbs කිහිපයක් තියෙනවා. ඉතින් අපි adverbs මොනවාද කියලා බලමු. The following adverbs can be used with simple future tense. අපි බලමු මොනවාද මේ කියලා. Tonight, tomorrow, the day after tomorrow, today after tomorrow, next Monday, next month, next year, next time, next morning, next evening. මේකෙදි the day after tomorrow කියන එකෙන් කියන්නේ අනිද්දා කියන එක. ඒ වගේම today after tomorrow කියන එකෙන් අපි කියන්නේ ඉන් අනිද්දා කියන එක. ඉතින් මේකත් ඔයගොල්ලන්ට මේ adverbs ටිකත් අපිට වාක්‍ය හදද්දී වාක්‍ය වලට එකතු කරගන්න පුළුවන්. හොඳයි. මේ tense එකේදී අපි කතා කරන මේ tense එකට අලුතින් එකතු කරන උපකාරක ක්‍රියාපද දෙක තමයි මේ තියෙන්නේ. shall and will. මේ දෙක විතරයි මේ උපකාරක පද දෙක විතරයි අපි පාවිච්චි කරන්නේ මේ tense එක පුරාවටම. හොඳයි අපි මේ tense මේ උපකාරක ක්‍රියාපද දෙක කොයි විදිහටද පාවිච්චි වෙන්නේ කියලා බලමු. shall සහ will කියන දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන් I සහ we කියන subject එක. ඒ කියන්නේ එක්ක අපිට කියන්න පුළුවන් I shall කියලා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් I will කියලා. we shall we will කියලා අපිට කියන්න පුළුවන්. හැබැයි දැනට ගොඩක් භාවිතයේ තියෙන්නේ will කියන පදයට එක්ක. shall කියන පදේ භාවිතා කරනවා. නමුත් ගොඩක් අවස්ථාවලදී will කියන පදයට එක්ක තමයි භාවිතා වෙන්නේ. ඒ වගේම තමයි අනිත් නීතිය තමයි අනිත් හැම subject එකක් එක්කම අපිට will කියන එක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති නම් future tense වලදී සේරම subject එක අපිට will කියන එක විතරක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් I සහ we කියන subject එක shall කියන එක විතරක් පාවිච්චි කරලා අනිත් ඒවත් එක්ක will කියන එක විතරක් පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි වෙන්නේ නැති කියන. අපි යමු positive form එකේ වාක්‍ය ටික බලන්න. I shall learn English next month. මෙතනදී මම I එක shall පාවිච්චි කරලා තියෙනවා. මොකද ඒක නීතිය නිසා. නමුත් මෙතනදී will පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ හැර වාක්‍ය කිසිදු වෙනසක් සිද්ධ වෙලා නැහැ. සාමාන්‍ය විදිහට තියෙනවා. අපි වාක්‍ය අගට next month කියන එක එකතු කරලා තියෙනවා. මම ලබන මාසයේ ඉංග්‍රීසි ඉගෙන ගන්නෙමි. He will go to work. ඔහු වැඩට යාවි. She will clean the room. ඇය කාමරය පිරිසිදු කරાવી. The student will have lunch. ශිෂ්‍යයෝ දිවා ආහාරය ගනීවි. Samira will complete the work in a week. Samira සතියකින් වැඩ නිම කරાવી. The child will swim for 2 hours. ළමයා පැය දෙකක් පිහිනාවි. අපි බලමු positive question මොනවද කියලා. මෙතනදි සිද්ධ වෙන්නේ shall හරි will හරි කියන පදේ මුලට ඇවිල්ලා වාක්‍ය සාමාන්‍ය විදිහට එතනින් එහාට යන එක තමයි. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා කතා කරේ I shall learn English next month කියන එක. මෙතනදී shall පදේ මුලට ඇවිල්ලා තියෙන ප්‍රශ්නයක් අහන නිසා ඊට පස්සේ I learn English next month විදිහට වාක්‍ය සාමාන්‍ය විදිහට තියන්න පුළුවන්. අපි බලමු වාක්‍ය ටික. Shall I learn English next month? මම ලබන මාසයේ ඉංග්‍රීසි ඉගෙන ගනීවිද? Will trees grow? ගස් වැවෙන්නේද? Will she clean the room? ඇය කාමරය පිරිසිදු කරાવીද? Will the student have lunch? ශිෂ්‍යෝ දිවා ආහාරය ගනීවිද? Will the child
play. ළමයා සෙල්ලම් කරන්නේද? Will parents attend the meeting? දෙමාපියෝ රැස්වීමට සහභාගී වන්නේද? නෙගටිව් ෆෝම් එකට වෙද්දී අපිට will පදයට එක්ක not පදය එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් shall පදයට එක්ක not පදය එකතු කරන්න පුළුවන්. දැන් මෙතනදී මම shall පාවිච්චි කරේ නැහැ. will පාවිච්චි කරලා තියෙන්නේ I එක. අපි බලමු මේ වාක්‍ය ටික. I will not repair the hall. මම ශාලාව අලුත් වැඩියා කරන එකක් නැහැ. He will not play. ඔහු සෙල්ලම් කරන එකක් නැහැ. She will not clean the room. ඇය කාමරය පිරිසිදු කරන එකක් නැහැ. The student will not have lunch. ශිෂ්‍යයෝ දිවාහාරය ගන්න එකක් නැහැ. Parents will not attend the meeting. දෙමාපියෝ රැස්වීමට සහභාගී වෙන එකක් නැහැ. Trees will not grow. ගස් වැවෙන එකක් නැහැ. මෙතනදී වෙන එකක් නැහැ කියන අර්ථය තමයි අපිට ගන්න පුළුවන් වෙන්නේ. මේ දේ වෙන එකක් නැහැ, මේක කරන එකක් නැහැ. කියන්නේ දෙකිරියාවෙන් ප්‍රකාශ කිරීමක් ස්ථිරවම නැහැ. නමුත් සිදු නොවේවි කියන අදහස තමයි මෙතනදී එන්නේ. අපි බලමු නෙගටිව් ක්වෙස්චන් එක. මෙතනදී ආකාර දෙකකට අපිට පාවිච්චි කරන්න පුළුවන් shall හෝ will not කියන එක. අපි පළවෙනි වාක්‍යය අරගෙන බලමු. මෙතනදී shall I not learn English next month? මම ලබන මාසයේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකක් නැද්ද? ඒ වගේම තමයි මෙතනදී ඔයගොල්ලන්ට පේනවා shall වලට පස්සේ subject එක ඊට පස්සේ not එක එකතු වෙලා තියෙන්නේ. එතනින් එහාට වාක්‍ය සාමාන්‍ය පරිදි තියෙනවා. දෙවෙනි වාක්‍යයේදී will එක not එකතු වෙලා තමයි ඊළඟට අපේ subject එක ඇවිල්ලා තියෙන්නේ. එහෙම නැත්නම් තුන්වෙනි වාක්‍යය ගමු. හතරවෙනි වාක්‍යය will not the student. එතනදී will එක not එකතු වෙලා ඊටත් පස්සේ තමයි subject එක එන්නේ. එහෙම වුණොත් අපිට මේ වාක්‍ය ආකාර දෙකකට ප්‍රකාශ කරන්න පුළුවන්. එක්කෝ will ඊට පස්සේ subject එක ඊට පස්සේ not එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් will හරි shall හරි එක not ඊට පස්සේ subject එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ ක්‍රම දෙකටම හරි ඒ ක්‍රම දෙකෙන්ම එන අදහස එකම අදහස තමයි එන්නේ. අපි බලමු වාක්‍ය ටික. Shall I not learn English next month? මම ලබන මාසේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකක් නැද්ද? Will not trees grow? ගස් වැවෙන එකක් නැද්ද? Will she not clean the room? ඇය කාමරය පිරිසිදු නොකරාවිද? කරන එකක් නැද්ද කියන අදහසත් ගන්න පුළුවන්. Will not the student have lunch? ශිෂ්‍යෝ දිවාහාරය ගන්න එකක් නැද්ද? Will the not child play? ළමයා සෙල්ලම් කරන එකක් නැද්ද? Will not parents attend the meeting? දෙමාපියෝ රැස්වීමට සහභාගී නොවේද? එහෙම නැත්නම් සහභාගී වෙන එකක් නැද්ද? සාමාන්‍යයෙන් කරන එකක් නැද්ද කියන අදහස තමයි නෙගටිව් ක්වෙස්චන් එකේදී අපිට සාමාන්‍යයෙන් ගන්න පුළුවන් වෙන්නේ සිංහල අර්ථයෙන් ගන්නකොට. මෙතනදී අපි විශේෂයෙන් මතක තියාගන්න ඕන දේ තමයි ආකාර දෙකෙන්ම ලිව්වත්. ඒ කියන්නේ shall හරි will හරි පාවිච්චි කරලා ඊට පස්සේ subject එක දාලා ඊට පස්සේ not එක දැම්මත් එහෙම නැත්නම් will හරි shall හරි එක not එක එකතු කරලා ඊට පස්සේ subject එක දැම්මත් එන තේරුම් දෙකම එකයි. ඉතින් මේ පාඩම ගොඩක් සරලයි, කෙටියෙන් තේරුම් ගන්න පුළුවන් දෙයක්. ඒ වගේම ඔයගොල්ලන්ට මම කියනවා ඔයගොල්ලෝ අභ්‍යාස වල නිරත වෙන්න කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ කොටස හොඳින් පැහැදිලි වුණා කියලා. ඒ වගේම ඔයාලට මේ පාඩමේ හරි කලින් පාඩමේ හරි මොකක් හරි කොටසක් අපැහැදිලි නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න, මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊළඟ තියෙන පුංචි bell icon එකත් click කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා.